ඔබ දැන් මේ ජනාධිපතිතුමා යකඩ සපත්තුද යකඩ උල් තියෙන සපත්තු දාගෙන මේ වීදුරු පාලමක ඒකඩ කරන්න ගිය ඔබතුමා කියලා. දැන් එතකොට ඔබතුමා ඒකඩ වෙලා තියෙන්නේ. නැහැ මම හිතන්නේ එක එක්කෙනා ඒකඩ වෙන්න කලින් රටේ ජනතාව ඒකඩ කරලා ඉන්න ඕනේ. මේ දේශපාලන පක්ෂවලට දේශපාලනය කරන බොහෝ අයට වර්ධින එක තමයි මේ අනිත් අයගේ ප්‍රශ්න හොයනවා. හැබැයි රටේ ප්‍රශ්නේ උත්තරයක් දෙන්නේ නැහැ. මේ හැම කෙනාම කතා කරන්නේ තමන්ගේ දේශපාලන පක්ෂ පැවැත්ම මිසක් රටේ වර්තමානයේ ඇති වෙලා තියෙන අර්බුදයේ උද්ගත වෙලා තියෙන ප්‍රශ්න විසඳුමක් දෙන්න නෙවෙයි. අපි දැක්ක පහුගිය කාලේ එන්නත් සම්බන්ධයෙන් විපක්ෂයේ සමන් මම නම් කියන්නේ නැහැ. හැබැයි විපක්ෂයේ විපක්ෂ නායකතුමාගෙන් පටන් ගත්තම හැම කෙනාම කිව්වා මේ මිනිස්සු මරා ගන්න හදන්නේ ගෝඨාභය රාජපක්ෂ එන්නත් ටික ගේන්න කියලා. එතකොට අපි කිව්වා ආර්ථිකයට යම්කිසි බලපෑමක් එනවා රට ලොක්ඩවුන් කරොත්. හැබැයි එන්නත් අපි ගේනවා. හැබැයි අපි ගිනාලා එන්නත් කරේ දුන්නා රට ලොක්ඩවුන් කරා ආර්ථික වශයෙන් බලපෑමක් ආවා. එදා ඉඳන් කිව්වා IMF යන්න කියලා. කෑ ගැහුවා. ඇඬුවා පාර්ලිමේන්තුවේ. හැබැයි අද කියනවා IMF එකේ කොන්දේසි ටික දැක්කම පුටුවෙන් ඇදන් හැල්ලුවලු. ඉතින් පුටුවෙන් ඇදන් හැලෙන්න කලින් දැනගත්තේ නැද්ද IMF එක මේ වැනි කොන්දේසි දෙනවා කියලා? මොකද එයා ආර්ථික විශේෂඥයෝ කියලානේ පාර්ලිමේන්තුවේ ඉන්නේ. ඒ හින්දා මේ එක එක්කෙනාගේ දේශපාලනික වශයෙන් තියෙන න්‍යායන් පැත්තක තියලා මේ වෙලාවේ රටේ ජනතාවගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කරන්න සහ මේ අපි වැටලා තියෙන අර්බුදයෙන් ගොඩ නැගෙන්න. මේක එක එක්කෙනාට ඇඟිල්ල දික් කරා කියලා මේ අර්බුදයට විසඳුම් ලැබෙන්නේ නැහැ. දේන මේ අර්බුදයෙන් ගොඩ එන්න අවශ්‍ය වැඩ පිළිවෙල ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒ වගේම ක්‍රිකට් කණ්ඩායම සහ නෙට්බෝල් කණ්ඩායම මේකෙන් ඔබතුමා ක්‍රීඩා මාත්‍රවරයා විදිහට ඉදිරිපත් තීරණ තමයි. මම අපිට වැඩ පිළිලක් තිබ්බා. අපිට සලස්මක් තිබ්බා. මම එදත් කිව්වා. එදා තරඟ පරදිනකොට බොහෝ දෙනෙක් මාවත් විවේචනය කරා. නව නායකයෙක් ගෙනවා මාව විවේචනය කරා. අලුත් ක්‍රීඩකයෝ දැම්මම විවේචනය කරා. ෆිට්නස් අනිවාර්ය කරාම විවේචනය කරා. හැබැයි එදත් මම කිව්වේ අපි ජයග්‍රහණ වලට යනවා. මේ මතක තියාගත යුතු කාරණා තමයි මේ ජයග්‍රහණ වල ආරම්භය පමණයි. මේ ආරම්භය පමණයි. තව බොහෝ ජයග්‍රහණ කරන්නේ ක්‍රීඩකයන්ට හැකියාව තියෙනවා, දක්ෂතාවය තියෙනවා සහ අපි දකිනවා එයා කණ්ඩායමක් විදිහට ක්‍රීඩා කරනවා. ඉතින් මම හිතන්නේ කවුරු ක්‍රීඩා ඇමති වුණත් සිස්ටම් එකට ඇඟිලි නොගහ තිබ්බොත් අපි ජයග්‍රහණ කරයි. ඒ වගේම මම හිතන්නේ කරුණාවක් අර බරේ සිලිමේ තරගින් දිනුවට පස්සේ ඔබතුමාට චෝදනාවක් ආව බලෙන් බලහකාරය ඉක්මන ගියා. නෑ චෝදනා කරනවා. හැබැයි මම හිතන්නේ මට චෝදනා කරන වෙනුවට ඒ දරුවන්ට උදව් කරොත් හොඳයි. මොකද අපි උදව් කරපුවා අපි මාධ්‍යට ඇවිල්ලා කියලා ලකුණු දා ගන්න අවශ්‍ය නැහැ. මොකද විශේෂයෙන් මම කියන්න ඕනේ ක්‍රීඩාව ගැන මගේ ඇඟේ තියෙන දේ. මම ක්‍රීඩාව හදන්න උත්සාහ කරේ ක්‍රීඩාව හදන්න මිසක් මට ඒකේ දැබ ලබා ගත යුතු දේශපාලන වාසි ගන්න නෙවෙයි. මොකද මම සමහර අපිත් දෙක්කම දේශපාලනික වශයෙන් අපේ කඳවුරේ හිටපු අය තරහ කරගත්තා ওই සංගම් වල නිලවරණ හින්දා. මොකද ඒ අයට මම පෞද්ගලික උදව් කරේ නැහැ කියලා. මොකද මගේ ප්‍රතිපත්තිය තමයි මම සංගම් වලට ඇඟිලි ගහන්න යන්නේ නැහැ. මොකද මමත් නායකයෙක් විදිහට ක්‍රීඩකයෙක් විදිහට ක්‍රීඩා කරන කාලේ මම දකිනවා දේශපාලනික වශයෙන් සහ එළියෙන් සංගම් වලට චෝදනා එනකොට ඇඟිලි ගහනකොට ක්‍රීඩකයාට තියෙන අපහසුතාවය. ඒ හින්දා මම ඒක කරන්න යන්නේ නැහැ. බෑතින් මගේ විනෝදාංශය තමයි තරඟ ජයග්‍රහණය කරා මට තනියෙන් හරි විනෝද වෙන්න පුළුවන්. ක්‍රීඩා අමාත්‍ය ධූරය යලි ලබා දුන්නත් එහෙම. මම දන්නවා අමාත්‍ය ධූරය කෙසේ වෙතත් අපි ආණ්ඩුව ස්ථාවර කරන්න ඕනේ. ඒ වගේම අපි පක්ෂයක් විදිහට තීන්දුව කරන්න ඕනේ. අපි පක්ෂයෙන් කවුද කැබිනට් මණ්ඩලයට යන්නේ කියන කාරණේ එක පුද්ගලයෝ මත පමණක් නෙවෙයි පදනම් කරගෙන නෙවෙයි අපි තීන්දුව ගන්නෙ. අපි ඊළඟ වැඩ පිළිවෙලක් දෙක පක්ෂයක් විදිහට අපි කොහොමද විදිහට යන්නේ කියන කාරණේ මත තමයි අපි තීන්දුව ගන්නෙ. පක්ෂයෙන් ඉල්ලීමක් ලැබිලා තියෙනවා කියලා ආරංචියක් ආවා මේ ඔබතුමාට. නෑ තාම පක්ෂයෙන් ඒ පිළිබඳව අපි සාකච්ඡා කරේ නෑ. මොකද එහෙම කරා නම් පක්ෂ මං එතන ඉන්න ඕනේ. ඉතින් තාම මේ පිළිබඳව අපි සාකච්ඡා කරේ නෑ. ඉදිරියේදී සාකච්ඡා කරලා දැනුම් දෙන්න. ඉදිරියේදී කියන්නේ අමුතු දොරක් වද ලැබෙන්න තියෙනවා. ඒ සියල්ලම තීන්දුව කරන්නේ පක්ෂයේ මත. මොකද අපි අනිත් අය වගේ එක එක පුද්ගලයෝ කියලා තීන්දුව ගන්න නැහැ. පක්ෂේ ගන්න තීන්දුවක් දෙක අපි ඉන්නවා. අලුත් දේශපාලන තත්ත්වය මොකද? නැහැ මදනේ දේශපාලනික වශයෙන් දැන් ආණ්ඩුව ස්ථාවර වෙගෙන යනවා. සර්වපාක්ෂික ආණ්ඩුවකට ආරාධනා කරා කවුරුත් ආවේ නැහැ. ඉතින් දැන් ජනාධිපතිතුමාට තියෙන්නේ තව එන්න ඉන්නවනම් ඒවත් අරගෙන මේ ශක්තිමත් විදියට ඉස්සරහට වැඩපිළි අරගෙන යන එක. මොකද ඉදිරියේදී තියෙන අභියෝගය ආර්ථික අභියෝගය. ඉතින් මේ ආර්ථික අභියෝගය ජය ගන්න පුළුවන් සලස්මක් එක අපි යන්න ඕනේ.